ටවුන් එකේ විෂන් කෑකට ගියානම් ඉවරයිනේ. විෂන් කෑ විශ්වාසනීය දැක්ම. සබරාදී කාරණාවලදී අන්‍යෝන්‍ය සහයෝගිතාවයේ දැක්වීමේ පනත් කෙටුම්පත පසුගිය 7 වන දින විවාදයට ගැළුණු අතර එහි බැඩිදුර විවාදයේ සහ ඡන්ද විමසීම අද දිනේ පැවැත්වීමට සැලසුම් කර තිබුණා. යනුව පැවති ඡන්ද විමසීමෙන් පනත් කෙටුම්පත සංශෝධන සහිතව වැඩි ඡන්ද 64කින් සම්මත වුණා. කැබිනට් තීන්දුවක් ක්‍රියාත්මක වෙන්න කැබිනට් තීන්දුව ස්ථිර කරාම එහෙම ස්ථිර කරපු කැබිනට් තීන්දුවක් තිබුණේ නැහැ. ඇයි ඇයි අද මෙහෙම ස්ට්‍රයික් එකක් කරන්න පුළුවන්? මේ මිනිස්සු ගිහින් සුදු ඇන්වල දාලා ගිහින් මරන්නේ නැති නිසා. අපි ඔක්කොම එකතු වෙලා මේ කොමසාරිස් වරුන්ට දීමනා වැඩි කරන්න ක්‍රියා කරමු. පොලිස් කොමිසමෙන් ගත්තු සමහර තීන්දුව ක්‍රියාත්මක නොකරනද පොලිස්පතිවරයා ක්‍රියාත්මක කරනු වෙනවා නම් ඒ ගැනම ගොදු කරන්න. ඉතින් පොලිස් කොමිසමට පඩි වැඩි කරලා වැඩක් නැහැ. පොලිස් කොමිසමේ තීන්දුව ක්‍රියාත්මක කරන්න බැරි නක්. මම අහනවා ඔබතුමාගෙන් පොලිස් කොමිසම දුන්න මොන තීන්දුවද ක්‍රියාත්මක නොකරේ කියලා. සිරිවර්ධන මහත්මයාගේ උසස් වීම. ඔව්. දෙන්න කියලා කියලා තියෙද්දි සිරිවර්ධන මහත්මයාට විරුද්ධව චෝදනා පත්‍ර දෙකක් තියෙනවා. ඒ සම්බන්ධව පොලිස් කොමිසමට යවලා තියෙනවා. ඒක නිසා තමයි මේ දැන් අවුරුදු ගාණක් එතුමාට ප්‍රොමෝෂන් එකක් දෙන්නේ නැතුව අනුනාගල්ලා ඔබතුමා මට අවස්ථාව දෙනවද? චෝදනා පත්‍ර දෙකක් තියෙනවා. සාමාන්‍ය අපේ රටේ නීතිය අනුව චෝදනා පත්‍ර තියෙන අයට උසස් වීම දෙන්නේ නැහැ. ආයතන සංග්‍රහයේ තියෙනවා. චෝදනාව ඉදිරිපත් කරන්න ඕන. ඒක උසස් වීම දුන්නට පස්සේ ඒ උසස් වීම පිළිබඳව පුද්ගලික තරහවල් අරවල් මේවත් එක්ක යම් යම් චෝදනා ඉදිරිපත් කරනවා නම් මං හිතන්නේ ඒක පොඩ්ඩක් ඔබතුමාලා ඊට වඩා සංවේදී වෙන්න. මහින්ද රාජපක්ෂ මහත්මනි ඔබතුමාගේ යෝජනාව ගැන අපි සලකලා බලමු. නිවාස ඇමතිතුමාගෙන් මම අහන්න කැමතියි ඔබතුමා හම්බන්තොට දිස්ත්‍රික්කයේ ඔබතුමාගේ පාක්ෂික පවුල්වල දරුවෝ දසදහස් සංඛ්‍යාත ප්‍රමාණයක් දෛනික දීමනා ගෙවීමේ පදනම මත නිවාස අධිකාරියට බඳවගෙන ඒ කාර්යාලවල වාඩි වෙන්න තැනක් නැතුව දිනකට රුපියල් 550ක වගේ මුදලකට සහ ඔවුන්ටත් අතෘප්තිකර තත්වයක් ඇති කර දෙමින් ආයතනයේද පරිපාලනමය අවුලක් ඇති කරමින් මේ ගෙන යන ක්‍රියාදාමයේ පරමාර්ථය මොකද්ද කියලා මම ඔබතුමාගෙන් අහන්න කැමතියි. ස්ථිර කාර්ය මණ්ඩලයට කිසිම බඳවා ගැනීමක් සිදු කරලා නැහැ. හැබැයි මම ඔබතුමාට කියන්න කැමති අපි හිටපු අමාත්‍යතුමාගේ වැඩිමහල් සහෝදරියගේ එක් පුත්‍රයෙකුගේ බිරිඳට අපි ගෙවල් දීලා නැහැ. කරුණාකරලා ඔය කියන කිසිම කෙනෙක් ඔය කියන එක ගේක ඉන්නවනම් මේ മന്ത്രി ධූරයෙන් මං අයින් වෙන්න ලෑස්ති. මල්ලක තියෙනවා ෆයිල් පිටින් මම මේ ඔක්කොම සභාගත කරනවා. මම මේ පාර්ලිමේන්තුවට උත්තරීතර පාර්ලිමේන්තුවට නංගන් සහිතව කහතුඩුවෙන් හොරා කාපු ගෙවල්, මත්තෙගොඩින් හොරා කාපු ගෙවල් නං සහිතව ඉදිරිපත් කරනවා. හොඳයි. ඔව්. මේ ක්‍රියාව බොරු නම් මම හැමදාම හොඳයි. රයිට්. ඕකේ. ඉවරයි. කතානායකතුමනි මම එතුමට අභියෝග කරනවා ප්‍රසිද්ධ රූපවාහිනී සංවාදයක මා සමග විවාදයට එන්න. මාගේ කෙරුවාවයි මගේ කෙරුවාවයි අපි දෙන්නට කතා කරන්න පුළුවන්. ඒකම තමුන්නාන්සේ මගේ අභියෝගයේ බාර අරගෙන කිව්වේ අසත්‍යයි කියලා පිළිගන්නවා නම් ඔය අමාත්‍ය ධූරයෙන් ඉල්ලා අස්විය යුතුයි. ඒ වගේම ගරු කතානායකතුමනි දැන් අවස්ථාව දුන්නා. ඔබතුමාගෙන් ඉල්ලා හිටිනවා ඔබතුමාගේ සහෝදරිය වගේ හොර සල්ලි අච්චු ගාලා නැහැ අපේ කවුරුවත්. හොඳයි. ඉතින් ආරණ්‍ය අපේ ගහ ගන්නවා. හොඳයි.